සුබ දවසක් ඔයාලම එකතු වෙලා ඉන්නේ DM Boy Tech YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ තියෙන්නේ මම AliExpress එකෙන් රුපියල් 5ට ඕඩර් කරපු අයිටම් එක. ඉතින් මං අද මේ වීඩියෝ එකෙන් මේ අයිටම් එක අන්පැක් කරන්නයි යන්නේ. ඉතින් ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම මගේ channel එක subscribe කරලා bell notification on කරගෙන ඉන්න. එහෙනම් දැන් යන් අපේ වීඩියෝ එකට. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මේ තියෙන්නේ අපේ අයිටම් එක. අපි දැන් මේක අන්පැක් කරගෙන බලමු. හරි. ඉතින් මට මේක ලැබුණේ ඩරාස් එකේ කුලී එක හරහා. හරි. මම ඔයාලට වීඩියෝ එකේ අන්තිම හරියදී පෙන්නන්නම් ප්‍රූෆ් මම මේක ඕඩර් කරපු AliExpress එකේ ප්‍රූෆ් එක. හරි. ඉතින් මේ තියෙන්නේ මේක පොලිතින් කවර් එක. හරි, අපි දැන් ඒකත් අන්පැක් කරගෙන බලමු. ඉතින් මේ තියෙන්නේ මේකේ චාජින් කේබල් එක. ඒකත් අපි පැත්තකින් තියාගමු. හරි, මේ තියෙන්නේ අපේ එයාපොඩ් එක. අපි දැන් මේකත් පැත්තකින් තියාගමුකෝ. හරි, මේ තියෙන්නේ යූසර් මැනුවල් එක. ඉතින් මේක අපිට ගොඩාක් වැදගත් වෙනවා. මේකේ අපිට මේක පාවිච්චි කරන්න ඕන දේ වගේ ගොඩාක් දේවල් මේකේ සඳහන් වෙලා තියෙනවා. ඉතින් අපි මේක චාර්ජ් කරන්න ඕන පැය එකහමාරක් වගේ කාලයක්. ඉතින් මේක ඇරලා බලමු. හරි, ඉතින් මේ තියෙන්නේ එයාපොඩ් එක. ඉතින් මේක ගොඩාක්ම ප්‍රමාණයෙන් ගොඩක් පොඩි. ඉතින් ඔයාලට කෙලින්ම සාක්කුවක නම් ලේසියෙන්ම දාගෙන යන්න පුළුවන්. ඉතින් මම මේක ඕඩර් කරපු වීඩියෝ එක අන්තිම හරියෙන් පෙන්නනවා. ඒ නිසා මාත් එක්ක රැඳිලා ඉන්න අමතක එපා. ඉතින් ඒ වගේම මේක ඕඩර් කරන විදිහ වීඩියෝ එකකුත් මං ළඟදිම අරන් එනවා. ඒ නිසා මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හරි, ඔයාලට පේනවනේ එතන මේ ග්‍රීන් ලයිට් එකක් පත්තු වෙලා තියෙනවා. හරි, දැන් අපි බලමු මේක චාර්ජ් කරන්නේ කොහොමද කියලා. හරි, ඉතින් මේ විදිහට මේක මේ අපිට හම්බුන කේබල් එකෙන් මේක චාර්ජ් කරන්න පුළුවන්. ඉතින් මේ ඒකේ අර පොඩි USB micro USB port එකට මේ විදිහට චාර්ජින් කේබල් එක ගහලා අනිත් පැත්ත චාර්ජින් ඩොක් එකට සම්බන්ධ කරලා අපිට මේක චාර්ජ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මගේ channel තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ තවත් ඔයාලා දැනගන්න මාව දැන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම තාම වීඩියෝ එකට like එකක් දැම්මේ නැත්නම් දැන්ම like එකකුත් දාන්න. හරි. ඉතින් මං ඔයාලට මේක ඕඩර් කරන විදිහ අනිවාර්යයෙන්ම දෙනවා. ඒ නිසා ඔයාලා මාත් එක්ක රැඳිලා ඉන්න අමතක කරන්න එපා. හරි. ඉතින් මේ තියෙන්නේ මම ඕඩර් කරපු අයිටම් සෙට් එකම. හරි. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ඔයාලා මාත් එක්ක තාමත් රැඳිලා ඉන්න අමතක කරන්න එපා. ඉතින් මෙන්න තියෙනවා ෆ්‍රෙන්ඩ් මම ඔයාලට කියපු මේක ඕඩර් කරපු ප්‍රූෆ්. මේ බලා ගන්න හොඳට. ඉතින් මං ඔයාලටත් මේ වගේ මේක ඕඩර් කරන විදිය අනිවාර්යයෙන්ම ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙනවා. මම ඒකයි තාමත් මාත් එක්ක රැඳිලා ඉන්න කිව්වේ. දැක්කනේ? නැත්තම් ඔයාලා ආයි හැරිලා යන්න පුළුවන්. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. බයි.